විශ්වාස කරනවා නම් විශ්වාස කරන්න නැත්තම් මට වැරදුත් නෑ. මෙච්චර මේ හෙලක් වෙලා අලියනවා මේ අපි යන පාර හැරදි මේක එහෙම එන්න එපා. නෑ අවුලක් මේ යන්න මෙහෙ ගිහිල්ලා බෑබා ඉමක් කොනක් පේනවද මේක? මේක කිව්ව අර පැත්තෙන් දාමු කියලා කැලේ. හොඳ වතුර දැන් උන්නනේ ඔය දැන්. මම ගියාද හඳුනාගෙන ඩයිල් එකක් තමයි මැරලා තින්නේ. ඉන්නේ නේ. අපේ මේ ගල් ගුහාවේ තමයි අපි රැය ගත කරන්නේ. වැටෙද්දි වැදුනා. හරි උරුතල් නේ. හරි උරුතේ. හවුද මේ? හවුද? නයි බාලා වෙලා. hello good morning. ඉතින් ඔන්න සුන්දර උදෑසනක්. ඉතින් ඔන්න දැන් තමයි හරියටම බලා ගන්න පුළුවන් ඊරෑ අපි හිටපු තැන. එනවනේ මෙතන ගල් ගුහාවේ මෙතන තමයි කැම්ප් කරේ. ගල් ගුහාව ඇතුලේ මෙතන කැම්ප් කරන්න බැලුවා අපි මේ උස මදි ටෙන්ට් එක උසයි. ඊටත් මදි ගලුත් තියෙනවා. ඉතින් ඔහොම තමයි අපේ ඊයේ රෑ ගෙවුනේ මෙන්න මෙතන. ඉතින් හරිම අමාරු රාත්‍රියක් ගලේ නිදාගත්තේ කොන්දත් එක්ක දෙනවා. ඔය තමයි behind the scenes. හරිද? පේනවනේ මේ ගලේ තමයි අපි නිදාගත්තේ. ගල් ගැට ඇනෙනවා යටින්. මේන් අපි යාළුවා ජෝන්. ඔය ඉන්නේ ජෝන් අපි මුළු රෑ පුරාම නේද? එන්නේ. ජෝන් අපි ඊයේ රෑ පුරාවටම අපිත් එක්ක හිටියා ටෙන්ට් එකේ දොර ඉස්සරහා ඉඳගෙන සැරින් සැරේ බුරු අපි වැහැර මොකට බිරුවක් දන්නේ මේ මේකත් පේන්න හිටියෙත් නෑ. එහෙනම් තමයි ඊයේ රෑ ගෙවුනේ. ඔන්න ඉන්න චන්දු good morning. අපි බලමු එහෙනම් ආවල් හෙල්ට සන්රයිස් එක ඉන්නේ කොහොමද කියලා. අපි තුන් දෙනා යනවා වාලහෙල view point එකට. ජෝන් ඉතින් අපිත් එක්ක කොහෙන් ගියද? ඔන්න තියෙනවා යාළුවන්ගේ වැඩ. අවාලහෙල අලි නැහැ කියන එකට ඔන්න සාක්ෂි උඩම. අවාලහෙල මුදුනේ. මේ මුදුන්ටත් අලිය එනවා කියන්නේ උටත් මේ ජෝන් වගේ කඳු නගින පිස්සු අලියෙක් වෙන්න ඕනේ උස්. ජෝන්ගේ මග පෙන්වීම යටතේ මෙතනක් කැම්ප් කරලා තියෙනවා. ඔන්න ආවා අවාල හෙල.
මේ තියෙන්නේ අවාල හෙල අර ප්‍රසිද්ධ ගල එළියට නෙරලා තියෙන එක. බිබිල ගල කිල්ලියල් තියෙන වගේ තමයි. ගිහලා බලමු. ඔන්න තියෙනවා බිබිල ගල්ල කියලා ලියලා. ඉතින් මේ මම නම් ඇත්තටම පෞද්ගලිකව කැමති නෑ මේ ලියනවට. මොකද ස්වාභාවික ඒවල් නේ මේවා. වගේ අකුරු ලියලා අර මේ වුණාම ඒක කැත වෙනවා. ස්වාභාවික නැති කියලා. ඇහෙනවද දන්නේ නැහැ මං කියන එක උලන්. ඔද උලන් කපුල්ලක් මේක. මොන අපි කොෆි එකක් හදා ගන්න උදේට. ඉතින් මෙතන ගොඩක් හුළඟ. හොඳ වෙලාවට ගියේ කැම්ප් කරන්න ආවේ නැත්නම් මෙතනට මාරම හුළඟක් තියෙන මම මේ කියන එක ඇහෙනව ඇති. උලන් කැපෙන තැනකට ඇවිල්ලා ඉන්නේ. පුදුම හුළඟක් තියෙන්නේ. එතන කැම්ප් කරන්න ආව නම් කැම්ප් කරන්න වෙන්නේ නැහැ. ජෝඩ්. ඔන්න දැන් යන්න හදන්නේ මේ නෙරපු ගල යට තියෙනවා. මොකද්ද? ගුහාවක්. ගුහාවක් කියන්නේ ගල් ගුහාවක් තියෙන පොඩි ලිනක් වගේ එකක්. ගිහින් බලමු. පරිස්සමෙන් යන්න ඕනේ. පේනවනේ බෑවුම්. ගල් ගැලවිලා තියෙනවා. අපි ආවා ගල් ගුහාවට. ඔන්න තමයි තියෙන්නේ මේ ආවා හෙල ඇතුලේ. පේනද? ගල මේ ඉස්සරහට කියන්නේ මොකද මේ දෙීම. මේක විශේෂ වෙන්න හේතුව තමයි මේ පිහිටීම. මම මේ කියන්නේ වැහිනවත් දන්නේ මාර හුලඟක් තියෙන මෙතන. මෙතන සාමාන්‍යයෙන් 6 දෙනෙක්ට වගේ ඉන්න ඉඩ තියෙනවා. ඒ වුණාට මෙතන රෑ නම් ගත කරන්න සුදුසු නෑ. මොකද පොඩි ඉඩක් තියෙන්නේ. ඒ වගේම පහළ බෑවුම හරිම අවදානම්. නිකන් ඔයා මෙහෙට එනවා නම් ඇවිල්ලා බලන්න ඒ පරිසරෙ. මේ විදිහට තමයි තියෙන්නේ. ඕනේ නම් මෙහෙම බහැලා මෙහෙම තව ටිකක් කරහෙට ගියා මේ හරියට වගේ. එච්චර යන්න අවශ්‍යතාවයක් නෑ. අපි ටක් ගාලා යනවා මේ. අපිට බහින්නත් ඕනේ ටිකක් වැහි අඳුරකුත් එනවා. මේ ඉක්මනට යන්න ඕනේ. දැන් ලස්සන කොට එක. ඉතින් අර පැත්තේ විශාල කඳු ගණනාවක් පේනවා. ඉතින් බලමු අපි දන්න කඳු ටික මොනවාද කියලා බලමු. මේ වැවක් තියෙන්නේ මේ තමයි සේනානායක සමුද්‍රය. ඊට පස්සේ මේ පැත්තෙන් ඊට එහා පැත්තෙන් තියෙනවා නිල්ගල. ඊට පස්සේ බුලුගල කන්ද තියෙනවා අර උලක් වගේ තියෙන. ඒක තමයි බුලුගල කන්ද. ඊට පස්සේ මෙහෙට පැත්තට ආවම මෙතන තියෙනවා යකුණු කියලා. අපි ආපු පාර පේනවා අතට. ඩ්‍රෝන් ෂොට් එකක් මුලින්ම වීඩියෝ එකේ තියෙන පාර පේනවා මෙතනට. කඳු ටිකෙන් මේ පැත්තට ආවම අර පැත්තේ පේනවා වාලිබේහෙල නුවරගල සයිඩ් එක තමයි ওই පැත්තේ තියෙන්නේ. ඉතින් සම්පාර සයිඩ් එක ඔය. ඊට පස්සේ තව මේ පැත්තට වෙන්නේ තමයි මහවැය සයිඩ් එක තියෙන්නේ. ඉතින් මෙතන 360 view එකක් තියෙනවා. ඉතින් මාරම ලස්සනයි වටේ තියෙන කඳු ඔක්කොම වගේ පේනවා. මේක මං හිතන්නේ හොඳට පේන දවස් වලට මුහුද පේනවා ඇති. මොකද මේ සයිඩ් එකේ ඔය කඳු රේන්ජ් එක ඉවර වෙන්නවත් එක්කම මුහුද තියෙන්න ඕනි. අර අතනින් ආවට මුහුද වගේ පේන මුහුද ගන්න. මාරම ලස්සන view එකක් තියෙන හුඟ වැඩි. දේවල් එහෙනම් දන්නෙත් නෑ. වීඩියෝ බලන ඔයාලට තමයි පස්සේ එඩිට් එක ඉතින් මටත් බලාගන්න. හරි ඉතින් ලස්සන view එකක් තියෙනවා. ඔයාලා ඇවිල්ලා
මේකේ කඳු ඉතින් ඔයාලට එකින් එක බැලුවොත් එහෙම සෑහෙන කඳු ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. අර අතන තියෙන යකුණත් තෙල ඔය උලක් වගේ තියෙන්නේ. ඉතින් ඒකත් අපි එද්දි අපිට පෙනුන කන්ද යකුණත් තෙල යන්නත් පුළුවන්. බලමු යකුණත් තෙල යන්න try එකක් දෙන්න. අර පැත්තෙන් බදුල්ල බණ්ඩාරවල ওই සයිඩ් එක තමයි තියෙන්නේ. පිපිලේ අපි දැන් ওই පැත්තෙන් යාවේ. මේ තියෙන්නේ මඩොල් සීම රේන්ජ් එක. ඔය තියෙන්නේ මඩොල් සීම රේන්ජ් එක. ලංකාවේ කොච්චර ගියත් කඳු නම් ඉවර වෙන්නේ නැහැ කියලා හිතෙනවා මේ view එක දැක්කම. ඒ තරමට කඳු තියෙනවා. ඔය කඳු වල කොච්චර තැන් මේ වගේ හැංගිච්ච තැන් ලස්සන තැන් ඇද්ද? කවුත් එක්ස්ප්ලෝර් කරලා නැති තැන් කොච්චර තැන් ඇද්ද හැංගිච්ච තැන්. දැන් මේ කන්දත් විශේෂ වෙන්නේ අර එළියට නිරලා තියෙන ගලක් තියෙනවනේ. අන්න ඒක නිසා තමයි ගොඩක් අය එන්නේ. ඉතින් ඒක හරි ලස්සනයි. වෙනස්ම පිහිටීමක් නේ. ඔය වෙනස් දේවල් බලන්න තමයි මිනිස්සු කැමති. ඉතින් ඒ කඳු වල කොච්චර ඒ වගේ දේවල් වෙනස් දේවල් හැංගිලා ඇතිද? උදේට කාලත් නෑ තාම. යමු අපි උදේ කෑම එක හදාගන්න. උදේට හදනවා අද ස්පෙෂල් කෑම එකක්. ගිහිල්ලා බලමු. උදේට හදන කෑම එක. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන්නේ part 1 එක බලන්න නැතුව නම් part 1 එක මුලින්ම බලලා ඉන්න. හේතුව තමයි part 1 තමයි අම්මෝ හයික් එකක් නැග්ගා. එහෙම හයික් එකක් කවදාවත් නැගලා නැහැ. අපිට පාර වැරදුනා හයික් එකෙද්දි. මැදකදී ගල වටෙන් එන්න ඕනි එක. කෙලින්ම තමයි අපි කන්ද නැග්ගේ. වටෙන් එන්න ඕනි කන්දේ බෑවුම අඩු වෙන්න. අපි කෙලින්ම නැග්ගේ. පාරක් තිබ්බේ නැහැ. ඒ ඔක්කොම එක්ස්පීරියන්ස් එක තියෙනවා part 1 එක අනිවාර්යෙන් බලන්න. සෑහෙන අමාරු හයික් එකක්. ගිහලා බලන්න. අර ජෝන් නම් සුපිරිම හයික කෙනෙක් තමයි අයියා. ජෝන් එන්න. ජෝන් එනවා. දැන් අර පැත්තට ගියා. මේ සමා වෙන්න ඕනි ජෝන් කියලා නම තියලා මන් දන්නේ නැහැ. මන් තිබුණා මන් නෙමෙයි මේක. මේ ඒ ගමේ අර හම්බුනේ අපිට එද්දි අයියගෙන. එයා තමයි කිව්වේ මේ බල්ලාගේ නම ජෝන් කියලා. ඉතින් ගමේ මෙයාගේ ගෙදර කට්ටිය තියලා දින් නම. ඉතින් ඒක තමයි මෙයා කිව්වම දැන් ගිහිල්ලා කොහේ හිටියත් ජෝන් කියපු ගමන් විනාඩි 5ක් යන්න කලින් ජෝන් එතන. දැක්කනේ මං ජෝන් කියලා කතා කරා. දැන් අර කැලේක ඉඳලා ජෝන් කොහෙද යන්නේ යන්නේ? ඈ ජෝන් තමයි අපිට පාර පෙන්නගෙන යන්නේ. පේනවනේ ඉස්සරහම යන්නේ ජෝන්. ජෝන් තමයි ජෝන්. ඉතින් මේ මට හම්බුණ ඒ කියන්නේ සුපිරිම බල්ලෙක් තමයි ජෝන් කියන්නේ. මන් දන්නේ මේ බල්ලෝ මෙච්චර කඳුනකින් ආසද කියලා. මේ ජෝන් දැන් අපි අතන කැම්ප් කරලා ඉද්දි මෙයා යන වටේම ඇවිදින්න. ගිහිල්ලා ওই තියෙන views බලලා කුරුල්ලෝ ඉන්නවා නම් එලවලා සත්තු ඉන්නවා නම් බුරලා එන අතල් එකක් ගන්නවා අපිට වැඩිය. ජීවිතේ විඳින බල්ලෙක් නේවා. ජීවිතේ විඳින ජෝන්. දැන් අපිට වැඩි ඇවිද්ද ජෝන්. ඒත් මහන්සි නෑ. දැන් රාත් අපි ටෙන්ට් එක ගාවට මෙලා හිටියා. සුපිරිම බල්ලෙක්. ඒ වගේම අපි ජෝන්ට හරි ආදරෙයි. ජෝන්ට අපි කෑම දෙනවා. ජෝන් අපි ආවා. ගාව ජෝන් කොල්ල හරි ආදරෙයි මට. හරි වෘත්තා ජෝන්. අම්මෝ සුපිරිම බල්ලෙක් ඔය. ජෝන්ගේ කරපටි තියෙන මොකක්ද දන්නවද? මේ ස්පෝට් කියලා ගහලම තියෙනවා. පේනවද? ඔන්න එහෙනම් අපි උදේ කෑම එක හදා ගන්න යන්නේ. අපි උදේට හදනවා මොනවාද? අපි උදේට හදනවා චිකන් බර්ගර් එකක් හදනවා. එකක් නෙමෙයි ගොඩක් හදනවා. උදේට චිකන් බර්ගර් කන්නේ. හරි අපි හදාගමු එහෙනම්. මුලින්ම අපි බැද ගන්නවා චිකන් පැටිස්. ඔන්න අපි විතරෙත් බැද ගන්න යන්නේ. ඒ පැත්තෙන් වරේ මැදට වරේ මොකද විතරේ
මේ විදිහට අපි බිත්තරෙත් බැද ගන්නවා. මේ විදිහට ස්ලයිස් තමයි කපා ගන්න ඕනි බර්ගර් එකට හරියන විදිහට. ඊට අපි කපා ගන්නවා ගර්කින්. දැන් අපේ ඉන්ග්‍රීඩියන්ට්ස් ටික හරි. දැන් ඉතින් හදා ගන්න තමයි තියෙන අපේ බර්ගර්ස් ටික. ඔන්න අපි බර්ගර්ස් හදා ගන්න යන්නේ. හදමු එහෙනම් දෙකෑමට බර්ගර්ස්. එහම අපි චිකන් පැටි මේක තියාගෙන කරනවා. අපි ඊට lettuce සලාද and onion rings ඊට අපි ඇඩ් කරගන්නවා අපේ cheese slice බර්ගර් එකට මෙන්න මේ විදිහට right. ඔන්න අපේ බර්ගර් එක complete. ඔන්න එකක් හරි. ඉතින් ඔන්න අපේ බර්ගර් එක අපි හදාගත්තා. කාලා බලමු කොහොමද කියලා. මේකට පුංචි අඩුපාඩුවක් තියෙනවා. අපිට එද්දි සෝස් පැකට් එකක් ගේන්න අමතකුණා. ඒක වැඩි හිතන්න ඔයාලා හදනවා නම් ඒව දාගන්න සෝස් මයෝනීස් ඒවා. ඉතින් අපි කාලා බලමු අපේ බර්ගර් එක කොහොමද කියලා. චීස් දාලා. Moda. Cheese කාහේ නියමට එනවා. කැම්පින් එකේ කාපු වෙනස් කෑම. ඉතින් මෙන්න මේ බර්ගර් එක හදන්න යන්නේ අපේ ජෝන්ට ස්පෙෂල් බර්ගර් එකක් හදනවා. එයාට සලාද එකකින් එයා කන්නේ නැහැ. එයාට වෙනම නිකන් මීට් බර්ගර් එකක් හදන්න යන්නේ. අපි මේ විදිහට චිකන් පැටි එකක් තියා ගන්නවා. ඊට පස්සේ චීස් ස්ලයිස් තියාගෙන මේ විදිහට ලොකු බිත්තරයක් තියලා චීස් ස්ලයිස් එක තියලා එයා අරව කන්නේ නැහැ නේ එළවලුනේ. මෙම කම්ප්ලීට් කරගන්නවා අපේ බර්ගර් එක. අපේ ජෝන්ගේ බර්ගර් එක රෙඩි. අපි ඉදිරියට බලමු ජෝන්ගේ රියැක්ෂන් එක මොකද වගේද කියලා. ජෝන් come boy. ජෝන් come boy come. මේක ඔයා වෙනුම හැදුවේ. කන්න මේ. Aduh hurrah, banisut kapa. John තමයි dongin banisut kapa. මේක අනිත් පැත්තේ තියෙනවා. ඔන්න බර්ගර් එක හංගනම උ ගලක් අස්සේ. දැන් උඹට ඔක හාගන්න පුළුවන්ද? ඈ ජෝ? උඹෙන් වහන්න. පස්සේ ඇවිල්ලා ගන්න වෙන්න තිනේ. රෙව්වා. දැන් හරිද? ඈ ජෝ? දැන් බර්ගර් එකේ චිකන් උයි චීස් උයි කාලා බන් එක හැංගුවා මේ අරක අස්සේ. පස්සේ කාලේ ගිහලා කනවනේ. දැන් වෙලාව 10යි. ඉතින් අපි දැන් ලෑස්තිලා පිටත් වෙන්න ඕනේ. අවුව සැර වැඩි වෙනවා ඊට මුදුන් එද්දි. ඩ්‍රයි සෝන් එක හරි අමාරුයි. අපිට තියෙන එක ප්‍රශ්නයක් තමයි වතුර ඉවර වුණා. එද්දි ගොඩක් වතුර පෙවුණා අපිට. මොකද මේ උෂ්ණත්වයත් එක්ක දැන් අපි කොහොම හරි වතුර මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයක් තියෙන්නේ. ඒක තියාගෙන පහළට එනකන් චුට්ට බිබි යන්න ඕනේ. ඊයත් ඇනිච් එකේ සෑහෙන සුවයක් තියෙනවා. අපි අර ඊයර පේන් රිලිෆ් එකක් ගෑව නිසා
තව ටිකක් ගා ගන්න ඕනේ පහළට යන්න කලින්. ඊයර ගාව ඉන්න හොඳයි වා. ඉතින් මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඊයර තිබ්බ පේන්නේ ගොඩක් දුරට අඩුයි මේ අතේ. ඉතින් මේ නම ඕතෝ ෂීල්ඩ් එක. මේක කොළඹ කැම්පස් එකේ ඉන්වෙන්ෂන් එකක්. මේ නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි මේකේ තියෙන්නේ. ඒ නිසා ඔන්න බය නැතුව ගන්න පුළුවන්. මන්ට ඇබ්සෝබ් කරගන්නවා. ඒක නිසා රැඳුම් වල ගෑවෙන්නේ එහෙම නැහැ. හොඳ සුවඳකුත් තියෙනවා මේකේ. දැන් තියෙන්නේ හරි පාර හොයාගෙන පහළට බහින්න. අපි ඉන්දියාවේ වැරදි පාරකින් අපේ ජෝන් ඉන්නවා. ජෝන්ට පොඩි කැසිල්ලක් තියෙනවා. ජෝන් ඉන්නවා. ජෝනුත් දැන් යනවා අපිත් එක්ක පහළට. මෙයාටත් අමාරු ඇති. අපිට වතුර ඉවරුණා. වතුර තව මිලිලීටර්ස් 500ක් වගේ තියෙන 500ක් වගේ තියෙනවානේ. 500ක් වගේ තියෙනවා. ඒක පිරිමහගෙන පහළට යන්න තමයි තියෙන්නේ. එහෙනම් අපිටත් එනවා වෙලාව දවල් 11යි. අවු සැරයි හැට් එක දාගන්න ඕනේ. දැන් ඉතින් ඩ්‍රයි සෝන් නේ. ගෙදර ඇද්දි කළු වෙලා ඉඳි. දැන් අපි පල්ලම් බහිමු. ජෝන්යා දැන් අපි යන්නේ හරි පාර හොයාගෙන යන්නේ. ගල දිගේ තමයි බහින්න තියෙන්නේ මේ පැත්තෙන් මේ දකුණට ඇවිල්ලා. එතකොට එද්දි ඔයාලා එන්න ඕනේ උඩට ඇවිල්ලා වම් පැත්තට බර කරලා එන්න ඕනේ. මම මේ බහින විදිහ දාන්නේ ඔයාලට හරි පාර පෙන්නන්න ඕන නිසා. ඊටත් වැරදුනා. මෙහෙට බර කරලා යන්න. ආවෙද්දිව ජෝන් දුනෝ ආව පස්සේ. මෙතන හිටියේ බා. දැක්කෙත් නෑ. අල්ලගත්තද නැහැ. එන්න ස්පීඩ් එකේ දිව්වා. ජෝන් තමයි ජෝන්. ගිනි ගන්නෝ. අම්මෝ. දැහැන මේ ගල් කාන්තාර කියන්නේ සුපිරිම ඩ්‍රයි සෝන් එක්ස්පීරියන්ස් එක. ගල් කාන්තාර කියන්නේ මේ ගල් තරව හොඳටම රත් වෙලා තියෙන යටිමුත් රත් තියෙනවා. උඩින් අහුවෙනවා. මරු. මේ ජෝන් ගියා හාවෙක් පන්නගෙන. ජෝන් අපි ආවා ගල්තලාවේ. මේ පැත්තට ආවා. දැන් මේ පැත්තෙන් ගොඩක් ස්ලොප් එක දිනවා. ඒ පැත්තෙන් ආයි වම් පැත්තට වෙන්න බර කරලා පහළට යනවා. මේ මානං කැලේ. ඔතනින් පුළුවන් නේ. අතනින් බහල්ට දාන්න බැරිද බං? අතනින්. දැන් නම් හරි පාර හොයාගත්තා. ගල්තලාව දිගේම දකුණට ඇවිල්ලා ගල්තලාවෙන් පහළට මෙහෙම බැහැලා ඔහොම දිගට යන්න තියෙන්නේ. එතකොට මෙන්න මේ පේන්නේ අපි ආපු කැලේ පටන් ගන්න තැන. අර පේන්නේ ගම. මෙතනින් පහළට තමයි කැලේ තියෙන්නේ. එතන තමයි යන්න තියෙන්නේ. ඒකට පාර වැටෙන්නේ මෙහෙම ගිහිල්ලා මෙහෙම දිගට ගිහිල්ලා පහළ ගලේ ඔහොම ගිහිල්ලා පල්ලෙහාට යන්න. මේ ගල් පොත්ත ගැලවිලා තියෙන්නේ. ගලේ අත තියන්න බෑ පිච්චෙනවා. කල්පනා කරේ ජෝන් අර හාව පස්සේ පන්නන් ගියා. දැන් අපි කෑ ගැව ජෝන් කියලා. හාව අල්ලගත්තවද දන්නේ. නැත්තම් එනවා කතා කරපුවම. මොනවා වුණාද දන්නේ. අපිට ඒ පස්සෙන් දුවන්නත් බෑ. ඉන්නත් බෑ වතුරත් නෑ අපිට. ජෝන් එකක් නැත්තම් ඉන්න තිබ්බ වතුර දිනවනම් දැන් අපිට හරි අමාරුයි වතුර නැති හින්දා. මේ තොල හිටන් වෙල්ලා තියෙන්නේ. කෙලක් නෑ කටේ. මට යන්න ඕනේ පල්ලේ වතුර දින්න. ගොඩක් වෙලා හිටියොත් ඊයේ ඩෙට් වෙනවා. ඩ්‍රයි සෝන් වල ඒක තමයි තියෙනවා.
ප්‍රශ්නේ. ජෝන් කොහෙටද බං ගියේ? ආව අල්ලගන්න දෙන්නේ. නැත්තම් එනවා බං. දැන් පෙන්නන්නම් ඔයාලට අපි කලින් ආව පාර. දැන් හරි පාර මේක. මම කන්දෙන් උඩට ඇවිල්ලා මෙහෙම කෙලිම ආව නම් හරි. අපිට උනේ දැම්ම අනිත් පැත්තට. මෙහෙම මේ කන්දට ගිහිල්ලා මේ කන්දෙන් මේ කන්දට ගිහිල්ලා මෙහෙම පල්ලෙහාට මේ කන්දෙන් බහලා මේ කැලෙමෙදින් මෙහෙම ඇවිල්ලා ඊට පස්සේ මේ කන්ද ඕම නැගලා ඊට පස්සේ මේ කන්ද ආයෙ බහලා ඊට පස්සේ මේ කන්ද මේ මෙහෙම එජ් එක දිගේම තමයි උඩට ගියේ. ඒකයි අපිට හයික් එක හાર્ඩ් උනේ. දැන් මෙතන බලා ගන්න බලන්න කඳු ලේයර් තියෙනවා. මේ කන්දට ගියාම තව කන්දක් පේනවා. ඒ කන්දට ගියාම තව කන්දක් පේනවා. මෙහෙම අතන ගියාම ආයෙ බහින්න උනා. ඊට පස්සේ මේ කන්දට ආවම තව කන්දක් පේනවා. ඔහොම අපිට හයික් එක දික්ුණා. දැක්කද වම දකුණ එක තැනක පොඩි මිස්සයක් වුණ ගම වෙන දේවල් සෑහෙන වටක් ගහලා. මතක තියාගන්න ආවාල හෙල එනවනම් කැලේ බෙර වෙලා ගල් තලාවට ඇවිල්ලා මානම් කැලේට ආවට පස්සේ දකුණට දාන්න මතක තියාගන්න. මේ කල්පනා කරේ ජෝන් කෝ දැන් කෑගව වෙන්නේ නැහැ. අර හාව පස්සේ පන්නන් ගියා. කැලේ ඇතුළටම ගියා ඌ පේන්නේ නැති වෙන්නේ. අපි සෑහෙන වෙලා එතන හිටියා කතා කර කර ආවේ නැහැ විදිහට. මං හිතන්නේ හාව අල්ලගත්තා. හාව අල්ලගත්තා නම් එන්න ඈව් කීටවත්. මොකද හොඳ කෑමක් ඌට ඒක. හාව අල්ලගත්තා නම් එන්නේ. නැත්තම් මේ කතා කරපුවම එනවා. ජෝන් අපි පල්ලම් බහිනවා. මෙතනින් ඔහොම ගිහිල්ලා පල්ලෙහාට යන්න තියෙනවා. මෙන්න මෙතනින් පේන වතුර පාරක් ටක් ගාලා ගිහලා බලන්න. කැලේ අස්සෙන් දාලා මේ අතු අල්ලන් යන්න බැරිද ඔබ ගාලා දිගේ? බෑ. කොළ වැටලා ඉස්ස. Peanut slope. May guding nga. Ito nga lang may gahalin. Mom may shoes di ka highly recommend करना उनके तो बाहर तो करने के. मैंने और गाना दाना. मैं grip दे गए गाना. उनका तो बादल आले ना उन्हीं गाला के आना बोलो. Hama වතුර හම්බුණා. වතුර පාරක්. මේ බොන්න සුදුසු නන්නේ හැබැයි. බලක් තියෙනවා බලමු. පාර තියෙනවා. මේකින් බොන්න. අපි මෙතනින් වතුර පුරව ගත්තා. පොෂ්‍ය පුද්දා ගත්තා පොඩියට. ජෝන් තමයි නැත්නම් ලීටර් එකක් දෙන්න. මෙන්න මෙතනින් ඉඳන් තමයි අපිට පාර වැරදුනේ ඉඳි. අපි මෙතෙන්ට ආවා. මෙතෙන්ට ආවට පස්සේ දැන් මේ පැත්ත බැලුවම මෙතෙන්ට පේන්නේ මොකද්ද? පොඩි ගල් තලාවක්. මේ පැත්ත බැලුවම මහා විශාල ගලක් පේනවා. දැන් මේකේ අපි බැලුමට හිතන්න බෑ මේකෙන් යන්න පුළුවන් කියලා. ඒ වුණාට මේකෙන් යන්න පුළුවන් මෙහි නෙවෙයි. අන්න අතනින් පොඩි කැලෑවක් තියෙනවා. එතනින් උඩට දාලා මේම ගල් තලාව දිග කියලා ඔහොම යන්න තියෙන්නේ. ඒතකොට අපි ගියේ මෙහෙම මේ පැත්තට. මේ පැත්තෙන් යන්න පුළුවන් කියලා හිතලා ඕක ගිහිල්ලා මම අර කලින් පින්නවා වගේ ගල් පිට ගල් නැගලා එන වටයක් ගහලා යන්න දින උපරිම දුර අරගෙන තියෙන උපරිම ඇන්ගල් එකකින් තමයි කන්ද නැග්ගේ.
John, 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 John. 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 කොහේ දිව්වද මන්ද? ඌ නම් එයි බය වෙන්නේ දැන් නෑ. ඌට මේ පාරවල් නිකන් ගෙවල් වගේ. ඌ නම් එයි බය වෙන්නේ දැන් නෑ. උනාට ඉතින් අර මගේ හිතට හරිය නෑ දැන් අපිත් එක්ක ගියෙක් ඉන්නේ. බල්ලෙක් වුණාට මට නිකන් මගේ යාළුවෙක් වගේ නේ. අපිත් එක්ක ගිය කෙනෙක් නේ. ඒකයි මිස්සුනා වුල්. එයා නම් කොහොම හරි එනවා. ඉව තියනවා යාලට අනිත් එක මේ ගමේ අපි වගේ මේ බර බෑග් උස්සන් යන්නේ නැහැ. මේවා ඇවිදලා හොඳට පුරුදු වතුර තියෙන තැන දන්නවා. ඒක නම් එයි. මේ උනාට මේ අපිත් එක්ක ආපු නේක තමයි අවුල. ජෝන් අපි දැන් ආව පහල ඉඳන කැලෑල්ලට. අපි අර වතුර තිබ්බ තැන නැවතිලා සෑහෙන කතා කරා ජෝන්ට. කිසිම රෙස්පොන්ඩ් එකක් නැත. මං හිතන්නේ අනිවාර්යෙන් අර හාවව අල්ල ගන්න ඇති. හාවව අල්ලගෙන එයාට ඉතින් කෑමක් නේ. මේ ඒක ඉතින් පරිසර නීතිය අපිට මොකක් කරන්න බෑ. හාවව අල්ලගත්තොත් ආයි නම් එන්නේ අපි නෙමෙයි කවුරු ගියත්. මොකද එයාට රස කෑමක් ඒක. ඒ ගියපු යෑමට අල්ල ගන්න නැති. ඔන්න දැන් ඇතුල් වෙනවා කැලේට. ජෝන් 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 මොකටද නැහැ. අර හාව තමයි වැඩේ කෑවේ. හාව තමයි වැඩේ කෑවේ බා. කොහොමද ගියාම හිතක් හදාගෙන යන්නේ? හිතක් හදාගෙන යන්නේ කොහොමද ගියාම? ජෝන් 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 අපි කැලේට ඇතුළු වුණා. දැන් දිගටම කැලේ. දැන් පාර හරි අපි පළවෙනි වතුර පාර ළඟට ගිහිල්ලා විඩි දාන්න. දැන් යන්න ඕනේ මේ කැලේ ඇස්සේ. ඔන්න අපි ආවා. යද්දි මං කිව්වේ ගියල්ලක් අහුවෙන්නේ මෙන්න මෙතෙන්ට. වතුර ෂෝක් වතුර ටික මෙතන ටිකක් ලිමන් ඉවලා වතුර ටික ඇඟට දාගෙන අපි යනවා ගමට. හැම ලස්සන කතාවක්ම දුක්බරව නේද ඉවරන්නේ. ඒකත් ඒ වගේ තමයි මේ කතාවත්. මේ ජෝන් මිස් වුණා. අර හාව හොයන්න ගිය වෙලේ මං හිතන්නේ ඌ හාවව අල්ලගත්තා. ඒක නිසා හාව අල්ලගත්ත හින්දා මං හිතන්නේ ඊටත් එන්නේ නැහැ. මොකද ඌට කෑමක් ඒක. ඌ ඒ රස කෑම දාලා ඉන්නේ නැහැ. උනාට අපි දෙන්නට පොඩි අප්සෙට්. ඉතින් මේ අපිත් එක්ක ගිය බල්ලනේ බය වෙන්නේ දැන් නැහැ. ඌ කොහම හරි එනවා. මොකද ඌ හැමදාම ওই කන්දේ යන බල්ලෙක්. මේ ගමේ කට්ටියත් කියන්නේ ඌ නිතරම යන ඔය කියලා. ඉතින් ඉව තියෙනවා බල්ලෝ නම් එනවා. ඒක නම් ප්‍රශ්නයක් නැහැ. ඒනොට අපි දෙන්නට අවුල තියෙන්නේ දැන් අපි දෙන්නත් එක්ක ගිහින්ද. ඉතින් මොන තමයි අපේ මේ කතාව ඉවර වෙන්නේ. ඉතින් එහෙනම් අපි ජෝන්ට සමු දීලා ජෝන් පරිස්සමෙන් පල්ලෙහාට එන්න. ජෝන්ට සමු දීලා අපි යනවා එහෙනම් ගමේ. අපේ කාර් එක දාපු තැනට එතනට ගිහිල්ලා හම්බෙමු. හරි මහන්සි.